Kalindu Academy YouTube channel එකට දැක්තාල මම බොම් පිළිගන්නවා. ඉතින් අද මෙයාට මේ වීඩියෝ එකකින් ගෙනාවේ වාගේ ෆෝන් එකෙන්ම වාට තනියෙන්ම ස්පෑම් එකක් හදාගන්න කොහොමද කියලා. අපි මේ ස්පෑම් එකක් හදාගන්න ස්පෑම් එකක් පාවිච්චි කරන්නේ අපි හදිස්සියේ මොකක් හරි WhatsApp group එකක් අපි මොකක් හරි WhatsApp group එකක් create කරා කිමුකෝ. ඒ create කරන group එකේ වෙනත් කෙනෙක් ඒ group එක අයිති කරගෙන hijack කරලා ස්පෑම් ගහලා ගොඩක් group එක end කරලා මේක ප්‍රශ්නයක් ඇති වෙනවා. ඉතින් මේ ප්‍රශ්නයක් ඇති වුණාම මේ group එක හදපු අයිතිකාරයා මේ group එක hijack end කරපු කෙනාට inbox ගිහිල්ලා ස්පෑම් ගොඩක් ගහලා තමයි මෙයාගේ ප්‍රශ්නේ නතර කරන්නේ. ඉතින් ඔයාලා මේ වගේ ස්පෑම් එකක් හදාගන්න ඕන ඔයාලා තනියම ස්පෑම් එකක් හදාගන්න පුළුවන් මේ ෆෝන් එකෙන්ම. ඉතින් අපි වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. හරි. දැන් ඔයාගේ ෆෝන් එකේ මෙන්න මේ Play Store කියන app එකට යන්න. මෙන්න මේ විදිහට. මේ විදිහට ගියාට පස්සේ ඔයා මේකේ search bar එකේ search කරන්න උඩ read move fun කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ආර මේ විදිහේ application නැත්තම් පෙන්නන්නේ. මේ application එක ඔයා මේ විදිහට install කරගන්න. මම මේක install කරපු නිසා මම මේක open කරගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම විතර app එක open කරගත්තා. app එක open කරගත්තට පස්සේ මෙතන උඩ මොකක් හරි මාතෘකාවක් මොකක් හරි දාන්න මෙතන. ඊට පස්සේ මම මෙතන දානවා මෙතන මේ විදිහේ මාතෘකාවක් විතර මම මේ විදිහට hijack ඊට පස්සේ මම මේ විදිහට hijack this group කියලා මේ විදිහට දානවා. ඊට පස්සේ මේ විදිහට දැම්මට පස්සේ මෙතන යට තියෙන මෙන්න මේ read move content කියන මෙන්න මේ ටෙස්ට් එකේ අන්න ඒවා ටෙස්ට් එකට ගිහිල්ලා එතන අකුරු ප්‍රමාණයක් ගන්න ඕනේ 60000ක් ගන්න ඕනේ words 60000ක ප්‍රමාණයක් ඕනේ මේකට. ඉතින් මම විදිහට ගන්න 60000ක ප්‍රමාණයක් මම ස්පෑම් ගහපු එක ටෙස්ට් එකක් මම ගන්නම්. දැන් මේ ගිහිල්ලා ඊට පස්සේ මම මේ විදිහට ගිහිල්ලා මෙන්න මේ ස්පෑම් මෙන්න මේ වර්ඩ් ටික මම මේ විදිහට කොපි කරගන්නවා. මේ වර්ඩ් ඔක්කොම කොපි කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මේ විදිහට මම කොපි කරගත්තා මේක. කොපි කරගත්තට පස්සේ මෙතන read move content කියන යට මේ විදිහට paste කරන්න මේ ටික. paste කරාට පස්සේ ඔයාට මෙතන මගේ ප්‍රමාණය මදි පොඩ්ඩක් මෙතන තියෙන 20000 වගේ. ඊට පස්සේ මම මෙතන තවත් ඒ ටෙස්ට් එක මම මේ විදිහට paste කරගන්නවා පහු එතනටම. ඊට පස්සේ දැන් ඇති මෙතන තවත් මැද නම් මේ විදිහට paste කරගන්න පුළුවන් ගොඩක්. ඔයාට ඕන තරම් මේ විදිහට paste කරගන්න පුළුවන්. ඊට පස්සේ මම විදිහට paste කරගත්තා. ඊට පස්සේ මෙතන යට තියෙන මෙන්න මේ copy to clipboard කියලා මේ විදිහට එකක් පෙන්නනවා. අන්න ඒ කෝඩ් එක සැරට ටච් කරන්න මේ විදිහට.
ටච් කරාට පස්සේ වගේ ස්පෑම් එක දැන් කොපි වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේ විදිහට WhatsApp ඇප් එකට යන්න. ඇප් එකට ගියාට පස්සේ ඔයා ගහන කන්ටෙන්ට් එකට හරි ගෲප් එකට හරි ඔයා මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට මේ ස්පෑම් එක මම මෙතන දානවා. පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන පේස්ට් කරගෙන ඔයා මෙතන මේ එක පේස්ට් කරාට පස්සේ ඔයා මෙතන කොනේ තියෙන සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහ එකක් මේ විදිහ එකක් ආවට පස්සේ ඔයා මෙතන සෙන්ඩ් කියන එක ක්ලික් කරන්න. එතන පෙන්වන්න වගේ කැරක්ටර්ස් වැඩි නිසා මේ එකක් එන්නේ. ඔයා මෙතන සෙන්ඩ් කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාගේ ස්පෑම් එක දැන් සෙන්ඩ් වෙලා තින්නේ. ඉතින් ඔයාලට තව 2-3ක් වුණත් ගහන්න පුළුවන් මේ විදිහට පේස්ට් කරන්න පුළුවන් කලින් විදිහටම. ඊට පස්සේ මෙතන 3ක් ගහලා පෙන්නන්න. ඊට පස්සේ මම මේ විදිහට සෙන්ඩ් කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ස්පෑම් හදලා මේ විදිහට සෙන්ඩ් කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති. ඔයාලට මේ වීඩියෝ එක තේරුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයාගේ යාළුවන්ටත් අමතක කරන්න. ඔයාලට මේ වගේ වීඩියෝ ඕන නම් මගේ යට තියෙන වීඩියෝ එක යට තියෙන සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ක්ලික් කරලා බෙල් නොටිෆිකේෂන් එක ක්ලික් කරලා ඕල් කියන දාන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක් වෙනවා. ඉතින් වල සුබ දවසක් ආයුබෝවන්.